Hello everyone. ඔයාලා හැමදෙනාම මගේ channel එකත් එක්ක ඉතාමත්ම ආදරයෙන් පිළිගන්නවා. මගේ නම අනුෂා ගමගේ. අපි අද කතා කරන්න හදන්නේ ගොඩක්ම ව්‍යාපාරයකට වැදගත් වෙන business process එකක් ගැන. ඒක තමයි source to pay. අපි මේකට S2P cycle එක කියලාත් කියනවා. ඉතින් source to pay cycle එකෙන් තමයි ව්‍යාපාරයක තියෙන අවශ්‍යතාවයක් උවමනාවක් අඳුනා ගැනීමේ තැන ඉඳලම අපි ඒ භාණ්ඩය හෝ සේවාව ව්‍යාපාරයට අරගෙන ඇවිල්ලා වෙන්ඩ කෙනෙක්ට අපේ සප්ලයර් කෙනෙක්ට පේමන්ට් එක කරන එක දක්වාම කියන බිස්නස් ප්‍රොසෙස් එක මැනේජ් කරන්නේ. ඉතින් අද අපි සෙෂන් එකේදී කතා කරනවා මේ S2P cycle එක කියන්නේ මොකක්ද? ඒකේ තියෙන ඔබ්ජෙක්ටිව් එක මොකක්ද? ඒ process එක සම්පූර්ණ කරන්න අපි SAP එකේ පාවිච්චි කරන සම්පූර්ණම T codes මොනවාද? example එකක් එක්ක අපි අද කතා කරනවා. ඉතින් අපි යන් සෙෂන් එකට. අපි බලමු මුලින්ම source to pay කියලා කියන්නේ මොකක්ද කියලා. source to pay cycle එක ඉතාමත්ම වැදගත් වෙනවා ව්‍යාපාරයකට අපි අපේ තියෙන ව්‍යාපාරයේ අවශ්‍යතාවය උවමනාව අඳුනා ගැනීමේ තැන ඉඳලා ඒ භාණ්ඩය හෝ සේවාව අපේ ව්‍යාපාරයට ගෙන්නගෙන කියන්නේ ඕඩර් කරාට පස්සේ ඒ භාණ්ඩය හෝ සේවාව අපිට ලැබෙන තැන ඊට පස්සේ අවසානයේට අපේ වෙන්ඩට පේමන්ට් එක කරන තැන දක්වාම කියන මෙන්න මේ බිස්නස් ජර්නි එක මැනේජ් කරන්නේ source to pay කියන සයිකල් එකෙන්. ඉතින් එතකොට ඔයාට තේරෙනවා ඇති ඕනෑම ව්‍යාපාරයකට මෙන්න මේ source to pay cycle එක කියන එක ඉතාමත්ම වැදගත්. ඔයාගේ ව්‍යාපාරයේ SAP කියන ERP software එක තිබුණත් නැතත් වෙන ERP software එකකින් හරි ඔයා මෙන්න මේ කියන source to pay cycle එක manage කරන එක හරිම වැදගත්. ඒකෙන් තියෙන වැදගත්කම තමයි අපේ ව්‍යාපාරය රන් කරන්න ව්‍යාපාරය ඔපරේට් කරන්න අවශ්‍ය භාණ්ඩ හෝ සේවාවල් අවශ්‍ය වෙලාවකදී හොඳම මිලකට best cost එකට අපි ගාව තියනවා කියන එක. Ensuring they have the right material at right time and best cost. ඔයා procurement එකේ වැඩ කරන කෙනෙක් නම් දන්නවා ඇති මෙන්න මේ හරිම material එක හරිම වෙලාවට හරිම price එකට තියෙන එක කොච්චර වැදගත්ද කියලා. මොකද මේක ඇත්තටම department එකේ KPI එකක් විදිහටත් සලකනවා. ඉතින් SAP කියන සිස්ටම් එක මෙන්න මේ කියන සම්පූර්ණම බිස්නස් ප්‍රොසෙස් එක මැනේජ් කරන්න උදව් වෙනවා. ඒ වගේම තමයි අනිකුත් ඩිපාර්ට්මන්ට් එක්කත් එයාලගේ ඉන්ටග්‍රේෂන් එකක් සහ සම්බන්ධයක් තියෙනවා. උදාහරණයක් විදිහට පර්චේසින් ඩිපාර්ට්මන්ට් එක, ඉන්වෙන්ටරි, ෆයිනෑන්ස් කියන ඩිපාර්ට්මන්ට්ස් අතරත් ඉන්ටග්‍රේෂන් එකක් වෙනවා මෙන්න මේ බිස්නස් ප්‍රොසෙස් එක රන් වෙනකොට. අපි අද එක්සාම්පල් එකක් හයිපොතෙටිකල් එක්සාම්පල් එකක් අරගෙන බලමු කොහොමද අපේ එක්සාම්පල් එකේ තියෙන ව්‍යාපාරය මෙන්න මේ කියන source to pay cycle එක කරන්නේ. ඉතින් අපේ අද එක්සාම්පල් එක තමයි Global Gadget Incorporation. මෙන්න මේ කියන Global Gadget Incorporation එකට අවශ්‍ය වෙනවා අලුත් කැමරා lenses වගේක් මිලදී ගන්න. අපි බලමු කොහොමද එයා මෙන්න මේ කැමරා lenses මිලදී ගන්න කියලා. අපේ උදාහරණයේ විදිහට අපි හදන්නේ Global Gadget Incorporation කියන කම්පනි එකට කැමරා lenses ultra zoom කැමරා lenses 50ක් මිලදී ගන්න එක. හරි. අපේ ජර්නි එක කොතනින්ද පටන් ගන්නෙ? අපේ ජර්නි එක පටන් ගන්නෙ අවශ්‍යතාවයකින්. Our journey begins with a need. Global Gadgets වලට ඕනේ අවශ්‍යතාවය තමයි එයාලගේ ප්‍රොඩක්ෂන් එකට අඩු වෙලා තියෙන ultra zoom කැමරා lenses 50ක් මිලදී ගන්න එක. එතකොට එයාලට ඩිරෙක්ට්ලිම වෙන්ඩර් කෙනෙක්ට කතා කරලා කියන්න බෑ අපිට අල්ට්‍රා zoom lenses 50ක් එවන්න කියලා. එතකොට අවශ්‍යතාවය තියෙන ඩිපාර්ට්මන්ට් එක කරන්නේ ඉන්ටර්නල් ඩොකියුමන්ට් එකක් ක්‍රියේට් කරනවා SAP සිස්ටම් එක ඇතුලේ. මෙන්න මේ කියන ඉන්ටර්නල් ඩොකියුමන්ට් එකට අපි කියනවා purchase requisition එක කියලා. purchase requisitions. එහෙමත් නැත්නම් PR document එක කියලාත් අපි කියනවා. ඉතින් මේක තමයි formal request එක. අවශ්‍යතාවයේ තියෙන ඩිපාර්ට්මන්ට් එක එක්සාම්පල් එකක් විදිහට ප්‍රොඩක්ෂන් ඩිපාර්ට්මන්ට් එකෙන් එවන ෆෝමල් රික්වෙස්ට් එක තමයි පර්චේස් රික්වෙසිෂන් එක. ඉතින් මෙන්න මේ කියන පර්චේස් රික්වෙසිෂන් එකේ තියෙනවා කොච්චරක්ද එයාලට අවශ්‍ය කැමරා ලෙන්සස් ඒ කියන්නේ අවශ්‍යතාවයේ තියෙන මැටීරියල් එකේ ක්වොන්ටිටි එක කීයද සහ කවදා වෙනකොටද ඕනි.
අපේ උදාහරණයේ විදිහට අල්ට්‍රාසූම් ලෙන්සස් 50ක් අපිට ඕනි. කවදා වෙනකොටද ඕනි? ප්‍රොඩක්ෂන් ඩිපාර්ට්මන්ට් එක ගාව දැනටත් ලෙන්සස් තියෙනවා. ඒ ලෙන්සස් දැන් යන ප්‍රොඩක්ෂන් එක විදිහට ඉවර වෙනවා තව සති දෙකකින්. එතකොට තව සති දෙකක් ඇතුළත තව සති දෙකේ අවසාන දවස වෙනකොට අපිට තවත් කැමරා ලෙන්සස් 50ක් ඕනි. මෙන්න මේ විදිහට PR එකේ purchase requisition එකේ දාන්න ඕනි මොනවද ඕනි, කොච්චරක්ද ඕනි, කවදා වෙනකොටද ඕනි කියලා. ඉතින් එතකොට මේ ඩොකියුමන්ට් එක purchase requisition එක act කරනවා internal trigger එකක් විදිහට procurement එකට. procurement එකට alert එකක් අපිට ඒක system configurations වලින් ඕන නම් alert හදන්නත් පුළුවන්. එයාලට report view එකකින් බලා ගන්න පුළුවන් මොනවද තියෙන requirement කියලා. ඉතින් SAP system එකේ PR එකක් purchase requisition එකක් create කරන්න අපි පාවිච්චි කරන T code එක තමයි ME51N. ME51N. මේ T code එක පාවිච්චි කරලා තමයි department එකක් request එකක් requirement එකක් තියෙන department එකක් PR එකක් generate කරන්නේ. හරි. දැන් requirement එක තියෙන department එකෙන් purchase requisition එකක් දැම්මා. internal formal request එකක් දැම්මා. ඊට පස්සේ ඒ internal formal request එක procurement department එකට හම්බ වෙනවා. procurement department එකට requisition එක හම්බුනහම එයාලගේ job එක තමයි ඒ request එකට ගැලපෙන හොඳම supplier කෙනෙක් හොයන එක. මෙන්න මේ කියන ගැලපෙන හොඳම supplier හොයනකොට මං කලින් කියපු criterias තුන එයාලා අනිවාර්යෙන් බලනවා. quality හොඳම material එකක් වෙන්නත් ඕනි. හරිම වෙලාවෙදී මේ material එක හම්බෙන්න ඕනි. හරිම price එකට හම්බෙන්න ඕනි. මෙන්න මේ වගේ criterias එයාලා බලනවා. අපි මෙන්න මේ හොඳම supplier කෙනෙක් ඒකට ගැලපෙන හොඳම supplier කෙනෙක් හොයන එකට අපි කියනවා source determination. ඔයා procurement department එකේ ඉන්න කෙනෙක් හෝ ව්‍යාපාරයක දැනට මේ procurement cycle එකත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන කෙනෙක් නම් මේ වචනය අහලා ඇති. මේකට අපි කියනවා source determination. ඒ source determination එක කරනකොට ව්‍යාපාරයේ තියෙන නේච් එක අනුව operating cycle එක අනුව operating මොකක්ද අපි ඒකට කියන්නේ operate වෙන විදිහ අනුව එක එක විදිහට මෙන්න මේ කියන source එක determine කරනවා වෙන්න පුළුවන්. requirement එක ආවට පස්සේ directlyම suppliers ලට කතා කරලා quotation ගන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් contract එකකට යනවා වෙන්න පුළුවන්. නැත්නම් directlyම purchase order එකකට යනවා වෙන්නත් පුළුවන්. ඒ වගේ වෙලාවකදී අපි ඒ හොයන වෙන්නගේ කලින් performances කොහොමද කියලා බලනවා වෙන්න පුළුවන්. prices negotiate කරනවා. මේ වගේ ගොඩාක් වැඩ කටයුතු රාශියක් වෙනවා මෙන්න මේ කියන source determination එක ඇතුළේදී. හරි. අපේ උදාහරණයේ විදිහට Global Gadgets කියන company එකට එයාලා හොයන්න ඕනේ දැන් එයාලට කැමරා ලෙන්සස් 50ක් ගන්න පුළුවන් වෙන්න කෙනෙක්. ඉතින් එයාලගේ තියෙන multiple criteria සලකලා බලලා එයාලා තෝරගන්නවා Lens Pro Corporation කියන company එක. මේවා මේ hypothetical අපේ වටහා ගැනීමේ පහසුවට ගත්ත උදාහරණයක්. Lens Pro කියන company එක එයාලා තෝරගන්නවා best vendor විදිහට. best vendor විදිහට Lens Pro එක තෝරගත්තට පස්සේ procurement department එකේ ඉන්න buyer කෙනෙක් operational buyer කෙනෙක් purchase order එක create කරනවා. purchase order PO කියලා අපි මේකට කියනවා. ඉතින් මෙන්න මේ කියන PO එක ඒක නිකන්ම internal document එකක්වත් internal request එකක්වත් නෙමෙයි. purchase order එකක් හැම වෙලාවකම legally binding document එකක් කියලා අපි සලකනවා. මොකද purchase order එක system එකේ create කරාට පස්සේ අපිට approval ඕනි නම් ඒ අවශ්‍ය approvals ටික අරගෙන ඉවරුණාට පස්සේ අපි මේ purchase order එකේ print එකක් PDF document එකක් හෝ print එකක් හෝ අපිට ගැලපෙන විද්‍යුත් document එකක් අපි supplierත් එක්ක share කරගන්නවා. එතකොට මෙන්න මේ කියන purchase order එක හැම වෙලාවකම legally binding document එකක්. ඒ නිසා තමයි අපිට PO එකක් create කරාට පස්සේ PO එකේ වෙන්නව වෙනස් කරන්න බැරි. අපි මේ දේවල් වෙනම in detail කතා කරමු. දැනට මතක තියාගන්න purchase order එක කියලා කියන්නේ legally binding document එකක් කියලා. ඒ document එක තුලින් අපි අපේ Lens Pro Corporation එකට කියනවා අපිට lenses 50ක් ඕනි. යම් කිසි මුදලකට අපේ මුදල අපි හිතමුකෝ ලෙන්ස් එකක් $200යි කියලා.
එතකොට ඩොලර් 200 ගානේ අපිට ලෙන්සස් 50ක් ඕනි කියලා මෙන්න මේ PO එක හරහා අපි අපේ වෙන්ඩර්ට කමියුනිකේට් කරනවා. එතකොට මතක තියාගන්න ඕනේ තවත් වැදගත් දෙයක් තමයි අපි ඩිලිවරි ඩේට් එක ඩිෆයින් කරලා දෙන්නේ. මෙන්න මේ දවස වෙනකොට අපිට ලෙන්සස් 50ක් එක ලෙන්ස් එකක් ඩොලර් 200 ගානේ ඕනි. මේ ඉන්ෆර්මේෂන්ස් තියෙන හින්දා මේක ලීගලි බයින්ඩින් ඩොකියුමන්ට් එකක්. ඉතින් මෙන්න මේ කියන පර්චේස් ඕඩර් එක අපේ සිස්ටම් එකේ SAP සිස්ටම් එකේ ක්‍රියේට් කරන්න අපි පාවිච්චි කරන ට්‍රාන්සැක්ෂන් කෝඩ් එක ME21N. ME21N කියන ට්‍රාන්සැක්ෂන් කෝඩ් එක පාවිච්චි කරලා තමයි අපි SAP සිස්ටම් එකේ පර්චේස් ඕඩර් එකක් ක්‍රියේට් කරන්නේ. දැන් තමයි ගොඩක්ම වැදගත්ම පාර්ට් එක තියෙන්නේ. අපි දැන් ලෙන්ස් ප්‍රෝ කියන කෝපරේෂන් එකට යවුවනේ පර්චේස් ඕඩර් එකක් අපිට මෙන්න මේ කියන 50 අල්ට්‍රා zoom lenses එවන්න කියලා. එතකොට ලෙන්ස් ප්‍රෝ කෝපරේෂන් එකෙන් අපි ඩිෆයින් කරපු දවසට අපිට මෙන්න මේ කියන අල්ට්‍රා zoom lenses 50 ඩිලිවර් කරනවා. ඒක ඩිලිවර් කරන්නේ අපේ ග්ලෝබල් ගැජට් කියන කම්පනි එකේ වෙයාහවුස් එකට. එතනදි තමයි good receipt එක සිද්ධ වෙන්නේ. ඒ අපේ වෙන්ඩ එහෙම නැත්නම් අපේ සප්ලයර් විසින් ඩිලිවර් කරපු goods අපි බාර ගන්න තැනට තමයි අපි වෙයාහවුස් එක කියලා කියන්නේ. ව්‍යාපාරයේ නේචර් එක අනුව එයාලා ඔපරේට් වෙන විදිහ අනුව විවිධාකාර වෙයාහවුසස් එහෙම නැත්නම් ස්ටෝරේජ් ලොකේෂන්ස් තියෙන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට ඔයා වැඩ කරන්නේ මැනුෆැක්චරින් ඕගනයිසේෂන් එකක් නම් ඔයාගේ ආයතනයේ රෝ මැටීරියල් අමුද්‍රව්‍ය ඊට පස්සේ පැකින් මැටීරියල්ස් මේ දේවල් රිසීව් කරන්න වෙන වෙනම ලොකේෂන්ස් හෝ වෙන වෙනම වෙයාහවුසස් තියෙන්න පුළුවන්. හරි. දැන් ඔන්න අපේ ලෙන්සස් 50 අපිට ලෙන්ස් ප්‍රෝ එකෙන් ගෙනල්ලා දුන්නා. එතකොට වෙයාහවුස් එකේ ඉන්න ස්ටාෆ් එක කරන්නේ ෆිසිකලි ඒ එන ලෙන්සස් 50 චෙක් කරනවා. දැන් අපි හිතමුකෝ අපිට මේ හම්බෙන ගුඩ් එක ලෙන්සස් 50ක්නේ. එතකොට සමහර විට වෙයාහවුස් ස්ටාෆ් එකට යුනිට් 50ක් ආවා කියලා විතරයි චෙක් කරන්න පුළුවන්. එයාලගේ නොලෙජ් එක නෝහව් එක අනුව. ඒ වගේ වෙලාවකදී මම මේ සිනාරියෝ එකක් කියන්නේ. ඒ වගේ වෙලාවකදී මේ ලෙන්සස් 50 චෙක් කරන්න ටෙක්නිකල් නෝහව් එක තියෙන කෙනෙක්ගේ සහාය ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. ඊට අමතරව ක්වොලිටි චෙක් කරන අවස්ථාවක් තියෙනවා. ලෙන්සස් 50 ඩැමේජ් වෙලාද අපි ඉල්ලපු ක්වොලිටි එකෙන් තියනවද මෙන්න මේ වගේ ක්වොලිටි ඩිපාර්ට්මන්ට් එකේ මැදිහත් වීම මත ක්වොලිටි චෙක් කරන අවස්ථාවක් තියෙනවා. විශේෂයෙන්ම ආහාර අමුද්‍රව්‍ය වගේ දේවල් වල ක්වොලිටි චෙක් කරන එක අනිවාර්යයෙන්ම සිදු කරනවා. හරි. දැන් අපේ වෙයාහවුස් ස්ටාෆ් එක ෆිසිකලි ඒ ගුඩ් එක චෙක් කරලා එයාලා ඒ කියන අපි ඉල්ලපු ලෙන්සස් 50 ආවා කියලා එයාලගේ මැනුවල් රෙකෝඩ් එකකුත් තියාගන්නවා. ඒ වගේම තමයි SAP සිස්ටම් එකෙත් මෙන්න මේ කියන good receipt එක සිද්ධ කරනවා. එතකොට මෙන්න මේ කියන good receipt කියන ස්ටෙප් එක SAP එකේ සිද්ධ වුණාම අපි formally acknowledge කරනවා අපේ global gadget කියන කම්පැනි එකට ලෙන්සස් 50ක් ආවා කියලා. එතකොට සිද්ධ වෙන තවත් දෙයක් තමයි අපේ වෙයාහවුස් එකේ තියෙන දැනට තියෙන ලෙන්සස් ස්ටොක් එක ඉහළ යනවා. අපි හිතමුකෝ අපේ දැනට අපි ගාව තිබ්බේ on hand 20යි කියලා. එතකොට අර 50ත් අපේ ස්ටොක් එකට සිස්ටම් එක through add වුණාම physically ස්ටොක් එක 70 දක්වා වැඩි වෙනවා. සිස්ටම් එකේ ස්ටොක් එකත් 70 දක්වා වැඩි වෙනවා. මේකට අපි කියනවා inventory level එක අප්ඩේට් වෙනවා කියලා. ඉතින් මෙන්න මේ කියන කාර්යභාරය good receipt එක සිද්ධ කරන transaction code එකට අපි කියනවා MIGO කියලා. MIGO කියන T code එකෙන් තමයි අපි good receipt කියන එක සිද්ධ කරන්නේ. අපි good receipt එක කරාට පස්සේ දැන් අපි ගාව lenses 50ක් තියෙනවා. production එකට අවශ්‍ය විදිහට ඒ lenses 50 පාවිච්චි කරලා එයාලගේ production කටයුතු කරගෙන යන්න පුළුවන්. ඒ අතරතුර සමහර විට මාසෙක හමාරකට පස්සේ වෙන්නත් පුළුවන් නැත්නම් ලෙන්සස් ඩිලිවරි කරපු වෙලාවෙම වෙන්නත් පුළුවන් අපිට ලෙන්ස් කෝපරේෂන් එකෙන් එවනවා ඉන්වොයිස් එකක්. මේ ඉන්වොයිස් එක එයා අපිට එවන්නේ එයා අපිට ඩිලිවර් කරපු මැටීරියල් වලට කරන්න ඕනි පේමන්ට් එක මෙන්ෂන් කරලා. දැන් අපේ උදාහරණයේ විදිහට අපිට ලෙන්ස් කෝපරේෂන් එක ලෙන්සස් 50ක් එව්වනේ. එතකොට එක ලෙන්ස් එකක් අපි ගණන් හැදුවේ ඩොලර් 200 ගාන. එතකොට ඩොලර් 10000ක ඉන්වොයිස් එකක් ලෙන්ස් කෝපරේෂන් එක අපේ ග්ලෝබල් ගැජට් කියන කම්පැනි එකට එවනවා. මේ වෙලාවේදී ඉන්වොයිස් එක බාරගන්නේ ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එකෙන්නේ. ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එක හෝ පේමන්ට් ඩිපාර්ට්මන්ට් එක චෙක් කරන්න ඕනි දේවල් කිහිපයක් තියෙනවා.
Before payment can be made, the invoice needs to be verified. අපි එන හැම payment එකකටම payment එක කරන්නේ නෑ invoice එක දිහා විතරක් බලලා. මොකද ඒක critical finance control එකක්. ඉතින් global gadget එකේ account payable department එක. මේ වචනය මතක තියාගන්න. account payable department එක තමයි payments supplier payments manage කරන්නේ. ඉතින් account payable department එක SAP system එක use කරලා මෙන්න මේ කියන invoice එක 3-way matching කරනවා. ඉන්ටර්නෙට් එකේ හොයලා බලන්න මොකක්ද මේ 3-way matching කියන්නේ කියලා. ඉතින් 3-way matching කරලා තමයි payment එක කරන්නේ. 3-way matching කියලා කියන්නේ අපිට හම්බුණු මේ invoice එක PDF එකක් හරි hard document එකක් හරි මේ හම්බෙච්ච invoice එක SAP system එක use කරලා අපි match කරනවා. match කරන පළවෙනි document එක තමයි original purchase order එක. අපි MA21N වලින් දාපු purchase order එකත් එක්ක අපිට හම්බෙච්ච invoice එක අපි match කරනවා. ඒක පළවෙනි එක. ඒකෙදී අපි ensure කරගන්න උත්සාහ කරගන්නේ අපි purchase order එකේ දාලා ආපු prices වලටමද දාලා ආපු quantities වලටමද අපිට invoice එක ඇවිල්ලා තියෙන්නේ. උදාහරණයක් විදිහට අපි purchase order එකේ දැම්මේ එක unit එකක් 200 ගාන unit 50ක්. ඉතින් අපි purchase order එකයි invoice එකයි tally කරලා බලනවා. payment එක කරන්නත් invoice එකේ වෙලා තියෙන එක unit එකක් 200 ගාන unit 50ක්ද කියන එක. ඒක එක matching එකක්. ඊට පස්සේ අපි ආයෙ බලනවා good receipt. අපි මයිගෝ කරේ. මයිගෝ කරපු එකේදීත් අපි බලනවා මොකද අපි PO එකේ 50ක් ඉල්ලුවාට හැම වෙලාවකම 50 ඩිලිවර් වෙන්නේ නැහැ. 50ට අඩු ගාණක් ඩිලිවර් වෙන්නත් පුළුවන්. අපි ඒකට partial delivery කියලා කියනවා. ඉතින් අපිට invoice එක හම්බුනහම අපි බලනවා මෙන්න මේ හම්බෙච්ච invoice එක good receipt එකත් එක්ක tally වෙනවද කියලා. දැන් purchase order එකත් එක්ක tally වුණා. ඊට පස්සේ අපි බලනවා good receipt එකත් එක්කත් tally වෙනවද කියලා. good receipt එකේ තියෙන්නේ quantities. ඉතින් අපි quantities හරිද කියලා tally කරලා බලනවා. මෙන්න මේ විදිහට අපිට හම්බෙච්ච invoice එකයි purchase order එකයි good receipt එකයි මේ තුනම tally කරලා තමයි අපි payment එක කරන්නේ. මෙතනදී මම ඔයාලට කියන්න ඕනේ මේ තුන් දෙනාම match වෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. අපි account payable department එකෙන් payment එක process කරනවා. හැබැයි PO එකයි good receipt එකයි invoice එකයි match වෙන්නේ නැති අවස්ථාවක් තියෙනවා. අපි මේකට partial delivery කියලා කියනවා. ඊට අමතරව vendor වැරදි invoice එකක් එවන අවස්ථාවකදී duplicate invoice numbers එවන අවස්ථාවකදී ඔය වගේ වෙලාවල් වලදීත් නොගැලපීම් එනවා. නමුත් ප්‍රධානම හේතුවක් විදිහට partial delivery එක ගන්න පුළුවන්. අපේ example එකේ විදිහට අපි order කරේ 50ක් වුණාට අපිට 45යි නම් එවලා තියෙන purchase order එකයි good receipt එකයි tally වෙන්නේ නැහැ. එතකොට supplier good receipt එකේ තියෙන 45ට තමයි invoice එක එවන්නේ. ඒ වගේ වෙලාවකදී අපේ ව්‍යාපාරයේ තියෙන internal SOPs වලට align වෙලා payment එක proceed කරනවා. ඉතින් මට කියන්න ඕනේ උනේ මෙන්න මේ කියන Myro step එකේදී අපි 3-way matching කියන එක SAP standard එකක්. ඒක follow කරලා තමයි අපි AP department එකෙන් account payable department එකෙන් payment එක කරන්නේ. එතකොට මෙන්න මේ කියන payment එක කරන්න invoice verification එකට අපි පාවිච්චි කරන transaction code එක තමයි MIRO. SAP system එකේ අපි පාවිච්චි කරන transaction code එකට අපි කියනවා MIRO, movement in receipt out. අපි දැන් invoice verification එකත් කරලා ඉවරයි. ඊට පස්සේ මොකක්ද කරන්න තියෙන්නේ? ඊට පස්සේ තමයි අපේ payment stage එකට එන්නේ. සිස්ටම් එකේ invoice verification එක කරා ඊට පස්සේ අපි දැන් ඉන්නේ payment stage එකේ. ඒ කියන්නේ අපි verify කරපු invoice එකට අපේ supplierට payment එක කරන එක. ඒ කියන්නේ bill එක settle කරන අවස්ථාව. දැන් අපි global gadget කියන company එකේනේ. එතකොට අපේ company එකේ finance department එක තමයි payment එක process කරන්නේ. payment එක process කරන්නේ Lens Corporation එකට අපි payment එකක් කරනවා. එතකොට මෙන්න මේ කියන payment එක ආකාර දෙකකට කරන්න පුළුවන්. අපි manually SAP එකේ T code එක use කරලා කරනවා නම් ඒ කියන්නේ තනි payment එකක් වගේ නම් අපි F-53 කියන T code එක use කරලා මෙන්න මේ කියන payment එක කරනවා. invoice එකට payment එක කරනවා.
හැබැයි ගොඩක් large companies ගොඩාක් payments එයාට එන අවස්ථාවකදී යා කරන්නේ automatic payment program එකක් run කරන එක. මෙතෙන්දී අපි පාවිච්චි කරන transaction code එක F110. finance එකෙන් ඔයාට ඇහිලත් ඇති F-53 එකක්ද ගැහුවේ F110 එකක්ද කරේ මේ වගේ ඇහෙනවා ඇති ඔයාට. ඉතින් මෙන්න මේ T code දෙකේ වෙනස මේක තමයි F-53 කියලා කියන්නේ SAP එකකින් අපි කරන manual payment එකට automatic payment run එකක් යනවා නම් අපි ඒක කරන්නේ F110 කියන transaction එක පාවිච්චි කරලා. එතනදී අපිට කරන්න පුළුවන් multiple vendor payments එකපාර. ඒ කියන්නේ vendors ලා ගොඩකට එයාලගේ තියෙන invoices ගොඩකට එකපාර payment එක process කරන්න පුළුවන්. system එකේ predefined rules use කරලා system එක අපි set up කරනවා. ඒ set up කරන criteria ටික fulfill වුණාම system එක automatically multiple vendors ලට multiple invoices වලට payment එක කරනවා. හරි. දැන් අපේ funds transfer වෙලා ඉවරයි. ඒ vendor එක්ක අපිට තිබ්බ liability එක, ඒ vendor ට අපි තිබ්බ liability එකත් clear වුණා. දැන් S2P cycle එක completed. අපේ මේ camera lenses සම්බන්ධයෙන් අපි run කරපු S2P cycle එක දැන් officially SAP system එකේ complete වෙලා තියෙන්නේ. අපි අද කතා කරපු දේවල් summary එකක් විදිහට බැලුවොත් එහෙම screen එකේ මම දාලා තියෙනවා අපි S2P cycle එක complete කරන්න පාවිච්චි කරන essentials SAP T codes කිහිපය. මීට අමතරව එක එක stage වලදී report view එකක් ගන්න vendor status බලා ගන්න multiple T codes පාවිච්චි වෙනවා. නමුත් transaction flow එකේ අපි mainly පාවිච්චි කරන්නේ මෙන්න මේ කියන T codes ටික. එතකොට අපි මුලින් ඉඳන්ම බැලුවොත් එහෙම අපිට PR එකක් දාන්න ME51NT code එක, ඊට පස්සේ PO එකක් දාන්න ME21NT code එක, goods receipt කරන්න MyGo, invoice verification Myro, payment processing එකට F-53 හෝ F110T codes පාවිච්චි කරනවා. ඉතින් ඔයා මෙන්න මේ කියන source to pay cycle එකේ end user කෙනෙක් හෝ consultant කෙනෙක් හෝ එහෙමත් නැත්නම් SAP අලුතෙන් ඉගෙන ගන්න ඉන්න කෙනෙක් හෝ වේවා ඔයාට මෙන්න මේ S2P cycle එක දැනගෙන ඉන්න එක ඉතාමත්ම වැදගත්. මොකද මගේ වීඩියෝ එකේ මම වැඩිපුරම ෆෝකස් කරේ ඔයාට process එක පැහැදිලි කරන්න. මොකද අපිට ව්‍යාපාරයේ business process එක තේරෙනවා නම් ඒ ව්‍යාපාරයේ තියෙන business process එකට SAP system එකෙන් කොහොමද contribute කරන්නේ කියන එක තේරුම් ගන්න හරිම පහසුයි. ඉතින් ඔයාට testing environment එකක් තියෙනවා නම් මේ T code try out කරලා බලන්න. ඒ අතරතුරේදී ඔයාට මොනවා හරි errors ආවොත් ඒ දේවල් මට කමෙන්ට් එකක් විදිහට හරි LinkedIn එකේ මැසේජ් එකක් විදිහට හරි දාන්න. මම මට පුළුවන් විදිහට උදව් කරන්නම්. ඒ වගේම තමයි මම ඔයාලට ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක දිගටම join වෙලා ඉන්න කියලා. මොකද අපි මේ concepts in detail ඉස්සරහදී කතා කරන්න බලාපොරොත්තු වෙන හින්දා. මම හිතනවා මගේ වීඩියෝ එකෙන් ඔයාට SAP S2P cycle එක ගැන හොඳ පැහැදිලි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මෙන්න මේ වගේ process වල තියෙන fundamentals understanding එකක් තියෙන එක ඔයාට ඉතාමත්ම වැදගත් වෙනවා SAP environment එකේ වැඩ කරනකොට. මේ වීඩියෝ එක ඔයාට useful කියලා හිතනවා නම් මගේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනි කියලා ඔයාට හිතෙනවා නම් වීඩියෝ එකට like කරලා මගේ channel එක subscribe කරන්න. ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් SAP journey එකට අලුතෙන් ආපු අය ඔයාට හිතෙනවා නම් එයා end user කෙනෙක් හෝ beginner කෙනෙක් විදිහට මේ SAP concepts අඳුරගන්න struggle කරනවා කියලා ඔයාට එයාලත් එක්ක වීඩියෝ එක share කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම කිව්වා වගේ වීඩියෝ එකේ මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් එහෙමත් නැත්නම් ඔයාගේ testing environment එකේ ඔයා testing කරනකොට ඔයාට එන errors මොනවා හරි තියෙනවා නම් මාත් එක්ක share කරන්න. මට ඔයාලට personally ඒ දේවල් වලට උදව් කරන්න පුළුවන්. වීඩියෝ එක බැලුවට ගොඩාක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.